මේක තමයි ස්මූතින් කැප් එක. ඉතින් අපි ඒකේ ධන ඍණයට බලමු වෝල්ටේජ් එකක් එනවද කියලා. මේකට left right input දෙකක් දෙන්න පුළුවන් මේ විදිහට. එතකොට AC line එකෙන් chopper transformer එකක් තියෙනවා. එතනින් තමයි මෙතට වෝල්ටේජ් එක හදන්නේ. ඔයාලට පේනත් එතනට වෝල්ටේජ් එකක් ඉන්නේ නැහැ. වෝල්ට් 0.5ක් වගේ තමයි ඉන්නේ මෙතන. ඉතින් ආයුබෝවන් කියලා පිළිගන්නවා සියලු දෙනාම ඉලෙක්ට්‍රොනික ටෙක් YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝයකට. මට මේ රිපෙයාර් කරන්න ආපු සබ් එකක්. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලා දන්න මෙන්න මේ විදිහේ චයිනීස් සබ් එකක්. ඉතින් මේකේ ගෙනත් දෙද්දි ස්පීකර් එක නම් තිබුණේ නැහැ. මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් මේක වැඩ කරන්නේ නැහැ කියලා කිව්වා කස්ටමර්. ඉතින් අද අපි බලමු මෙන්න මේ චයිනීස් සබ් එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මම දැක්ක විදිහට නම් සාමාන්‍යයෙන් එයාලා කරලා තිබුණේ මෙන්න මේ ට්විටර් ලයින් එකෙන් වෙනම සබ් එකකට වයර් අරන් දීලා තියෙන විදිහක් තමයි මම දැක්කේ. ඉතින් මේක no power. ඉතින් අපි මුලින්ම මේක එළියට අරන් බලමු කොහොමද වැඩ කරනවද නැද්ද කියලා. ඉතින් මම දැන් මෙන්න මේකේ මේ ඇන හතර ගලව ගන්නවා. ඉතින් මම මෙන්න මේ විදිහට මේක එළියට ගත්තා. මේ තමයි ඇම්ප් එක චයිනීස් ඇම්ප් එකක් පොඩි දේවල් ටිකක් තියෙන්නේ. ඉතින් මම ඔයාලට පොඩ්ඩක් මේක විස්තර කරන්නම්. මේකට left right input දෙකක් දෙන්න පුළුවන් මේ විදිහට. එතකොට මෙතන තියෙනවා USB micro ඒ වගේම මේකට Bluetooth support කරනවා. එතකොට මෙතන AUX line එකක් තියෙනවා. ඒ වගේම මෙතන power on උන reading එක දෙන රතු පාට LED එකක් තියෙනවා. එතකොට මේ විදිහට push button තියෙනවා යවන්න. මේ තියෙන්නේ AC voltage එක මෙතනට ඉන් කරොත් එහෙම ඒක on කරන්න තියෙන switch එක. ඉතින් මේ කස්ටමර් මේක AC වලින් තමයි වැඩ කරලා තිබුණේ. ඉතින් මේ තියෙන්නේ DC line එක. මම මේ ජැක් එකක් අහගෙන පොඩ්ඩක් චෙක් කරලා බැලුවා. එතකොට මෙතන DC line එක තියෙනවා. මේ තියෙන්නේ controller තුන. ඊට පස්සේ මේකේ උඩ පැත්ත බැලුවොත් එහෙම මෙන්න මේ සර්කිට් එක සම්පූර්ණයෙන්ම preamp side එක. ඊට පස්සේ මේ පල්ලෙහා තමයි මෙන්න මේ බෝඩ් එක තමයි මේකේ amplifier සහ power line ඔක්කොම තියෙන්නේ. එතකොට මෙන්න මේ කොටස සම්පූර්ණයෙන්ම මෙන්න මේ වෙන් වෙලා තියෙන කොටස සම්පූර්ණයෙන්ම power එකට තමයි එන්නේ. AC power එක පැත්තට. එතකොට ඔයාලට පේනවා ඇති මෙතන socket එක තියෙනවා. ඒකේ pin දෙකෙන් මේ පැත්තෙන් ඔක්කොම මේ පැත්තේ AC power line එකට එන්නේ. එතකොට මේ තමයි මේකේ power IC. එතකොට මේකේ නම්බරේ පියවත් දන්නේ ඔයාලට CV 203. ඉතින් මේක TDA 2030 කියන IC එකට same IC එකක්. අපි මුලින්ම මේකට DC voltage එකක් දීලා බලමු මේක on වෙනවද නැද්ද කියලා. ඉතින් සමා වෙන්න ඕනි වාහනවල සද්ද එනවා ඇති මොකද shop එකේ ඉන්න හින්දා. ඔයාලට පේනවා ඇති ඉන්ඩිකේටර් එක පත්තු වෙන්නෙත් නැහැ. කිසිම on වුණ ශබ්දයක්වත් නැහැ. චෙක් කරලා බලමු මල්ටිමීටර් එක පාවිච්චි කරලා මේකට කොතනටද power එන්නේ කියලා, power එන්නේ නැත්තේ කොතනටද කියලා. ඉතින් සාමාන්‍ය ඔයාලා මෙහෙම පොඩ power එක දීලා මේ IC එහෙම අල්ලලා බලන්න heat වෙනවද කියලා. එතන නම් මේ දෙක කිසිම heat එකක් නැහැ. ඉතින් මම මේ විදිහට power දීලා මල්ටිමීටරේ DC volt පැත්තට දාගෙන තියෙන්නේ. volt 200කට දාලා තියෙන්නේ. 20කට දාගත්තේ නැහැ. මොකද load එකක් එහෙම දුන්නොත් මල්ටිමීටරේ සවුත් වෙන හින්දා. ඉතින් දැන් මම මෙතනට power දුන්න තැනට අල්ලලා පෙන්නන්න top එක තියලා ඔයාලට පේනවා ඇති volt 14.9ක් පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා මේක ස්මූතින් කැප් එක. මේ තියෙන්නේ මෙන්න මේක තමයි ස්මූතින් කැප් එක. ඉතින් අපි ඒකේ ධන ඍණයට බලමු වෝල්ටේජ් එකක් එනවද කියලා. ඔයාලට පේනවා ඇති එතනට වෝල්ට් 14ක වෝල්ටේජ් එකක් එනවා. ඉතින් දැන් අපි බලන්න ඕනේ මේකේ preamp කොටසට power එක එනවද කියලා. ඉතින් ඔයාලට මෙතන පේනවා ඇති සඳහන් කරලා තියෙනවා VCC ground left out R out ඒ විදිහට සඳහන් කරලා තියෙනවා pin පහක් තියෙනවා. එතකොට මේකේ VCC ground කියන pin දෙකට දීලා බලමු අපි මෙතනට voltage එකක් එනවා කියලා. සාමාන්‍ය volt 5ක් වගේ තමයි මෙතනට එන්න ඕනි. ඔයාලට පේන ඇති එතනට voltage එකක් එන්නේ නැහැ. volt 0.5ක් වගේ තමයි එන්නේ. මෙතනට volt 5ක් වගේ එන්න ඕනි සාමාන්‍යයෙන්. දැන් අපි බලන්න ඕනි මේක චුට්ටක් ගලවගෙන මෙතන preamp කොටසට voltage එක එන තැන හොයා ගන්න ඕනි. මම මෙන්න මේ එන දෙක ගලව ගන්නවා.
සාමාන්‍යයෙන් ඔයාලටත් මේ විදිහට රිපෙයාර් එකක් ආවොත් එහෙම එක පැත්තක ඉඳන් පොඩ්ඩක් හොයාගෙන යන්න ඕනි. දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේක අපිට ගලව ගන්න බෑ. මෙතන ස්විච් එක හයි වෙලා තියෙන හින්දා. ඉතින් අපි මෙතන ස්විච් එකේ පින් දෙක අයින් කරගන්න ඕනි. ඉතින් ඒක පින් දෙක අයින් කරගත්තට ප්‍රශ්නයක් නෑ කිසිම. මොකද ඒක AC පැත්තේ ස්විච් එකකින් හින්දා. මම මේ විදිහට මේක අයින් කරගන්නවා පින් දෙක. ඉතින් මම මේ විදිහට සොකට් එක පොඩ්ඩක් අයින් කරගෙන මේ ඉස්සරහා කොටස අයින් කරගන්නවා. අපි ප්‍රීඇම්ප් කොටස ගලව ගමු. එතකොට අපිට ලේසි මෙතනින් බලා ගන්න ඇතුළ පැත්ත. හරි ඉතින් ඔන්න මේකේ ප්‍රීඇම්ප් කොටස මම ගලව ගත්තා මේ විදිහට පොඩ්ඩක් පේනවා ඇති ඇතුළ දූවිලි ගිහිල්ලා තියෙනවා. ප්‍රීඇම්ප් එකට වෝල්ටේජ් එක එන ලයින් දෙකක් තියෙනවා. ඉතින් එතකොට වෝල්ටේජ් එක එන්නේ මෙන්න මේ වයර් දෙකෙන් මෙන්න මේ කෙරවලේ වයර් අපි ආයෙ ප්ලග් කරගමු මෙන්න මේ සොකට් එක. ඉතින් මම මේ වීඩියෝ එක කරන්නේ සාමාන්‍යයෙන් ඉලෙක්ට්‍රොනික නොදන්න කෙනෙක්ට උනත් තේරෙන විදිහට. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති මෙන්න මේක LED බ්ලින්ක් වෙනවා. ඉස්සෙල්ලා මේකට පවර් දුන්නට වැඩ කරේ නැහැ. දැන් මෙන්න මේක වැඩ කරනවා. පොඩි ලූස් කනෙක්ෂන් එකක් තියෙනවා. ඔයාලට පේනවාද දැන් ඔන්න ආයි වැඩ නැහැ. ඉතින් මම ඒ ලූස් කනෙක්ෂන් එක පොඩ්ඩක් හොයාගෙන ඇවිල්ලා ඔයාලට කියා දෙන්නම් මොකද්ද තිබුණු හේතුව කියලා. මේකේ ප්‍රීඇම්ප් එකට පවර් එන්නේ නැති වෙන්න හේතුව මෙන්න මේකේ තිබුණු ලූස් කනෙක්ෂන් එකක්. මේ වයර් මං හිතන්නේ ගොඩක් ඩැමේජ් වෙලා තින්නේ ඇතුලෙන්. ඉතින් ඒ හින්දා මම මේ විදිහ අලුත් එකක් පාවිච්චි කරනවා මෙතනට කපල ඉවර වෙලා. අපේ රිපෙයාර් එකේ පොඩි කොටසක් සම්පූර්ණ කරගෙන ඉවරයි. මොකද මේක කලින් ප්‍රීඇම්ප් එකට පවර් ආවේ නැහැ. ඒ කියන්නේ ලූස් කනෙක්ෂන් එකක් තිබ්බේ. දැන් අපි ඒක හදාගෙන ඉවරයි. දැන් ඔයාලට පේනවා ඉතින් කිසිම ප්‍රශ්නයක් නැතුව ප්‍රීඇම්ප් කොටස වැඩ කරනවා. දැන් අපි මුලින්ම මේකට ස්පීකරයක් සම්බන්ධ කරලා බලමු වැඩ කරනවද කියලා. මෙහෙම තියෙද්දි කස්ටමර් මේක වැඩ කරා කිව්වේ AC සප්ලයි එකකින්. ඊට පස්සේ බලමු අපි AC සප්ලයි එකකින් මේක වැඩ කරද්දි වෝල්ටේජ් එකක් හැදෙනවද කියලා. ඉතින් දැන් මම මේකට සාමාන්‍ය ස්පීකර් ලයින් එකක් සම්බන්ධ කරලා ඊට පස්සේ මෙන්න මේ පොඩි බෆල් එකකට දීලා තියෙන්නේ. ඉතින් දැන් අපි මේකට පවර් දීලා බලමු වැඩ කරනවද කියලා. ඉතින් සාමාන්‍ය සින්දුවක් ටෙස්ට් කරන්න නම් මේ වෙලාවේ මට විදිහක් නැහැ. මේක ඔන් වෙද්දි සාමාන්‍ය පොඩි සද්දයක් එනවා. ඒක බලාගමු අපි. ඔයාලට පේනවා ඉතින් අවේක ඔන්න The Bluetooth device is ready to pair. ඉතින් පේනවා ඇති ඔයාලට මේ පැත්තේ සාර්ථක වැඩ කරනවා. වොලියුම් කන්ට්‍රෝල් එකේ මැද පින් එකට තිබ්බට පස්සේ මේකෙන් ශබ්ද එනවා. වැඩේ ගොඩක් දුරට සාර්ථකයි. දැන් අපිට තියෙන්නේ මේකේ AC වෝල්ටේජ් එක හැදෙනවද කියලා බලා ගන්න. යාළුවනේ මම මේකේ AC ලයින් එක චෙක් කරගත්තා. මම ඒකට වීඩියෝ එකක් නම් කරේ නැහැ. මොකද ගොඩක් වීඩියෝ එක දික් වෙන හින්දා. එතකොට මම පෙන්නන්නම් මම මෙතනට මුලින්ම වයර් එකක් අමුණලා ස්විච් එක ඔන් කරගෙන මේකට AC පවර් එකක් දුන්නා මෙන්න මෙතනට. ඊට පස්සේ මම මෙන්න මෙතන මේකේ කැපැසිටර් එකේ වෝල්ට් R100ක් 10යි මයික්‍රෝෆැරඩ් කැපැසිටර් එකේ වෝල්ටේජ් එක චෙක් කරලා බැලුවා. එතන වෝල්ටේජ් 300ක් හදනවා. සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා චොපර් ට්‍රාන්ස්ෆෝමර් එකක් රන් කරන්න වෝල්ට් 300ක් වගේ වෝල්ටේජ් එකක් හදා ගන්න ඕනි. කොහොම කම්පොනන්ට් චෙක් කරා. මෙන්න මෙතන IC එකක් තියෙනවා. මේ චොපර් ට්‍රාන්ස්ෆෝමර් රන් කරන IC එක. ඉතින් ඒ IC එක තමයි මෙන්න මේ තියෙන්නේ. මේක ඒක නම්බරේ තියෙන විදිහට නම් ඔයාලට පේනවා ඇති. CSC 7224 කියලා තමයි සඳහන් වෙන්නේ. ඉතින් මෙන්න මේ IC එක තමයි මේකේ අවුලකට තිබුණේ. මොකද මේක හේතු වෙලා තින්නේ මේ කස්ටමර් මේ පැත්තෙන් ලොකු ඇම්පියරයක් ගද්දි මේ චොපර් ට්‍රාන්ස්ෆෝමරේ රන් කරවන්න ලොකු වෝල්ටේජ් එකක් අදිනවා. එතකොට මෙන්න මේ IC එක පිච්චෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ගොඩක් මේ වගේ වොෆර් වල IC දෙක හොඳ තත්ත්වයේ තියෙනවනේ අනිවාර්යෙන් මේ පැත්තේ වෝල්ටේජ් එක මේ පැත්තෙන් AC වෝල්ටේජ් එක නම් දීලා තියෙන අනිවාර්යෙන් මෙන්න මේ IC එක පිච්චෙනවා ගොඩක් වෙලාවට. මට ආපු ගොඩක් රිපෙයාර් වල මට මෙන්න මේ IC එක තමයි පිච්චිලා තිබුණේ. ඉතින් මේ IC එක බදුල්ලේ කොහෙවත් හොයාගන්න නැති වුණා. ඒකට සමාන IC එකක් හම්බුණා මට. මේකේ නම්බර එක පාවා මැකිලා තියෙන්නේ ගොඩක් පරණ IC එකක්. ඉතින් අපි මේක රීප්ලේස් කරලා බලමු අපේ වැඩේ සාර්ථක වෙයිද කියලා. ඉතින් මේක නම් මම ගලව ගත්තේ පරණ මේ වගේම බෝඩ් එකකින්. ඒ කියන්නේ ටිකක් වෙනස් බෝඩ් එකක්. මේකේ data වලට මේකේ data කොට සමානයි සර්කිට් එක බැලුවට පස්සේ ඉතින් අපි මේක දාලා බලමු අපේ වැඩේ සාර්ථක වෙයිද කියලා.
හරි ඉතින් යාළුවනේ මම ඒ IC එකත් පාස් එකත් ඔයාලා දකින්න ඇති. අපි ඉක්මනට මේක ඇසෙම්බල් කරගෙන වෝල්ටේජ් එක චෙක් කරලා බලමු. මම අර IC එකත් පාස්සගෙන ඔක්කොම හදාගෙන ඉවරයි. දැන් මම මෙන්න මෙතනට මට හොයාගන්න බැරි වුණා කේබල් එකක් මේ වෙලාවේ. ඉතින් මම ඒකින්ද ඇතුලෙන් වයර් දෙකක් පාස්සගෙන මේ මෙතනට සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ එකකින් දැන්ට පවර් එක දෙනවා. ඉතින් මේක නම් හොඳ වැඩක් නෙමෙයි. ඔයාලා සාමාන්‍යයෙන් කරද්දි වයර් එකක් සම්පූර්ණ වයර් එකක් පාවිච්චි කරන. ඉතින් මම දැන්ට මේක චෙක් කරගන්න ඕන හින්දා මේ වයර් දෙක සම්බන්ධ කරනවා. සම්බන්ධ කරාට පස්සේ බලමු අපි මේක ඔන් වෙනවද කියලා. ඉතින් මේ විදිහට සම්බන්ධ කරලා මම මේන් ස්විච් එක ඔන් කරනවා. ඉතින් ඔන්න දැන් මම මේ විදිහට මේක ඔන් කරනවා. ඉතින් ඔයාලට පේනවා ඇති The Bluetooth device is ready to pair. ගොඩක් සාර්ථකව අපි අපේ ඇම්ප් එක කොට දාලා තිනවා. ඉතින් මේ විදිහට ඔයාලටත් පුළුවන් ඇම්ප් එක හදාගන්න. ඉතින් මේ විදිහට තමයි වීඩියෝ එක කරේ. වටිනවා කියලා හිතනවා නම් subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න. මගේ channel එකේ තවත් මේ වගේත් වීඩියෝ තියෙනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක හදන like කරන්න. ප්‍රශ්න ගැටලු දැනගන්න දේවල් තියෙනවා නම් comment කරන්න. ඒ වගේම තව කෙනෙක්ට බලන්න මේක ෂෙයා කරන්න. ගොඩක් ස්තුතියි.